Hello guys, අද සුපිරි ගේම් ප්ලේ එකක් තමයි ගෙනාවේ. ඔක්කොමලා අහ අහ හිටියා හොරර් ගේම් එකක් හරි ගේම් ප්ලේ එකක් හරි අද ගෙනාවා. එහෙනම් අපි මේ ගේම් එක තමයි I play C I horror game එක තමයි. ඔක්කොම අහ අහ හිටියා. ඒක තමයි ගෙනාවේ. මට සපෝට් දුන්න දවසින් සබ්ස්ක්‍රයිබර් 18ක් 17ක් ගියා. වීව්සුත් හෙන ගොඩක් ගියා. ඒකට මම බොහොම ස්තුති කරනවා. මේකට මම ගොඩාක්ම හේතුව මගේ යාළුවා තමයි, මගේ හොඳම යාළුවා. මගේ ජීවිතේම මේක් කරපු මගේ හොඳම යාළුවා. එයාටත් ඒ වගේ හොඳම ජීවිතයක් මම සබ්ස්ක්‍රයිබ් කර, චී, සබ්ස්ක්‍රයිබ් මයියෝ මට කටට එන්නේ සබ්ස්ක්‍රයිබ් කියලා තමයි, සර්ප්‍රයිස් කරලා තමයි තියෙන්නේ. එහෙනම් එයාටත් අපි අන්තිමට දෙමු. දැන් මේකේ අර උඩ තියෙනවනේ අර හාල් බෑග් වගේද කාසි බෑග්ද? අන්න ඒකෙන් 20ක් කිල ගන්න. මම දැන් දෙකක් හොයාගත්තා. විනාඩි 5න් ඉවර කරා බං මේ ගේම් එක. මේ ගේම් එකම නෙමෙයි, මේක ලෙවල් පාර්ට් 1 පාර්ට් 2 3 කියලා තියෙනවා. මේක එලා බෙල්ල නැති ගෑණියෙක්, අවතාරයක්. හරි, අවතාරයක් වගේ. බෙල්ල නැති නෙමෙයි, ඔළුව විතරයි තියෙන්නේ මේකගේ. අනිත් අය බල්ලෝ ඉන්නවා, පූසෝ ඉන්නවා, සොම්බි භීෂණ සොම්බි අනම් මනම් මේක අරක වෙනක රාක්ෂයා මොන මොනවාද ඉන්නා. හැබැයි මමත් රාක්ෂයා ගේමින් කෙනෙක් තමයි. මගේ රාක්ෂයා ගේමින් එකට සබ් කරලා සපෝට් කරලා හැමදාම එකතු වෙලා ඉන්න. අනිවාර්යෙන් කමෙන්ට් ඕනේ මේකට රුපියල් චී. අයියෝ මට මෙතන වචන දෙක තුනක් වැරදිනවා. 10ට වඩා කමෙන්ට් ඕනේ. මගේ මාළු චැනල් එක සබ්ලා 50 පහු කරා මම හිතන විදියට. ඒකටත් මගේ යාළුවා තමයි හේතුව. ඒකෙත් මම අනිවා හෙට අනිද්දාට පොකුණක් හදන වීඩියෝ එකක් ගේනවා. මට පට්ටට සනීප නෑ ඊයේ ඉඳලා. ඉස්කෝලේ යන්න විදියක් නෑ. බලමු. අනිවා මේකට සපෝට් ඕනේ. අරකටත් සබ්ලා 50 කරා. ඒක very very thanks. ඒකට වීඩියෝත් සපෝට් කරන්න. ඒකට නම් කමෙන්ට් හෙන ගොඩක් ඇවිල්ලා තිබ්බා. ඒකට කමෙන්ට් කරපු හැමෝටම ස්තුතියි. දැන් මේකේ 6ක් තෝරගත්තා. මේ ලාච්චුවේ නෑ හිස නැති අවතාරක්. මේ මම දැන් දැම්මා මොලි ගැන වීඩියෝ එකක්. මොලි ෆිෂ් කෑ සිංහල කියලා වීඩියෝ එකක් දැම්මා මගේ මාළු චැනල් එකේ. ඒක අනිවා ඔයා බලන්න ඕනේ, අනිවාර්යෙන් බලන්න ඕනේ වීඩියෝ එකක් තමයි. හැබැයි ඒකට වීව්ස් දෙකයි කමක් නෑ, සැලෙන්නේ නෑ බං, සැලෙන්නෙම නෑ. යාළුවෝ ඉන්නවනේ දැන් ඉස්සර වගේ නෙමෙයි, සැලෙන්නේ නෑ. අනිවා වීඩියෝ දානවා එකක් හරි හරියන්නේ නැතුව. මාසයක් මාස දෙකක් කෙලින්ම වීඩියෝ දැම්මා නම් නිකම්ම රීච් එක යනවා. ඒක මට කොහොමද නා මේ සබ්ලාටයි වීව්ස්ලටයි ලයික්ලටයි හේතුව මගේ හොඳම යාළුවා. එයාට ස්තුති කරනවා මම. එයාගේ නම තමයි, එයාගේ YT channel එක සබ්ස්ක්‍රයිබ් කරන නම මම හිතන්නේ කූඹියා ගේමින් නැත්නම් කුබියා ගේමින් නැත්නම් SL gaming ද මට හරියටම දන්නේ නෑ. ගේමින් කුබියාද මට හරියට මතක නෑ. එයාවත් මම පුළුවන් නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන එයාව අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන් ඉන්නවා නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ. මේකට ලස්සන තම්බ්නේල් එකකුත් හදලා දානවාමයි. මේ හතක් හොයාගත්ත කොහොම හරි බෑග්. මේක කොහෙද එන්නේ අම්මා? උඩ තට්ටුවටද මේ තට්ටුවටද? සනීපත් නෑ ඔයගොල්ලන්ට වොයිස් එකේම පේනවා ඇති ඔයගොල්ලන්ට. එහෙනම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ මන්ට. මේ චැනල් එක කොහොම හරි සබ්ලා 20 30 පන්නන්නම ඕනේ චැනල් එකක්. දිගටම වීඩියෝ ඕන සුපර් සබ්ස්ක්‍රයිබ් කරන්නම ඕන වීඩියෝ චැනල් එක තමයි මේක. හොඳ සුපිරි ඔයගොල්ලන් කමෙන්ට් දාගෙන යන්න ඕන ගේම් එකක් මොන ගේම්ද කියලා කමෙන්ට් දාගෙන යන්න අනිවාර්යයෙන්ම ඒකට ඕනේ. මට දැන් දන්නේ නැතුව ගේම් ප්ලේ ගේන්න බෑ. දැන් මේකත් දන්නේ නැතුව තමයි මම නිකන් ඩවුන්ලෝඩ් කරලා ගෙනාවේ. මේ ෆෝන් එක 3GB RAM, 32GB storage. ඒත් කම නෑ, සැලෙන්නේ නෑ. ඕන ගේම් එකක් ගන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. MB පන්සීයෙන් පල්ලෙහාට හරි 1GB එකෙන් පල්ලෙහාට හරි ගේම් එකක් ගේන්න බලන්නම්. ඔයගොල්ලෝ කියාගෙන යන්න නෑ. හොඳ ගේම් එකක්, හොරර් හරි කියුට් මේ සුපිරි ගේම් එකක් කියලා යන්න. මම 14ක් හොයාගත්තා. අර කාසි බෑග් 14ක් තව 15ක් හොයාගත්තා නේ. මේක පේන්නේ 44ක් වගේ. මේක 13ක් හොයාගත්තා, 13ක්. අර හරියට පේන්නේ නෑ, ගණන් ගන්න එපා, පොඩ පොඩ වැරදිනා. මං මොලි කෑර් වීඩියෝ එකකුත් ඔයගොල්ලන්ට දාලා තිබ්බා. ඒකේ ගොඩාක් වචන වැරදුනා, ගොඩාක් මේවත් වැරදුනා. මට හරියට මතකට ආවේ නෑ. ඒ කියන්නේ කියාගෙන කියාගෙන කොටලා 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 ගියා. දැන් මම මේකෙන් 13යි තාම. මම මේක හොයාගෙන වීඩියෝ කන්ටිනියු කරන්නම්. හරි බොයිස් 1000ක් හොයාගත්ත කොහොම හරි චී 17ක් හොයාගත්ත. දැක්කනේ වචන වැරදිනා. පොඩ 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 මුලින්ම දානකොට වීඩියෝ එහෙම තමයි වෙන්නේ. ගණන් ගන්න එපා ඌවා.. අම්මා හොයාගත්ත. දැන් අපි කීයද හොයාගත්තේ? දැන් එස්කේප් වෙන්න තමයි තියෙන්නේ දොර හොයලා. ඒ වෙලාව අපි දොර හොයමු. දොර මැප් එක බලා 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 යන්න තමයි තියෙන්නේ අපිට. ඕක ගණන් ගන්න එපා. මම කෑ ගහලා කෑ ගහලා කෑ ගහලා කතා කරන එක. ඕ ඕ ඕ ඕ හිමින් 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 එනවද බන්දා? මේ තියෙන මැප් එක කොහෙද දැන් තියෙන්නේ? අපේ එස්කේප් ඩෝර් එක කොහොම හරි හොයා ගන්න ඕනේ. මේ ලාච්චුවේ මොකුත් නෑ. අපි එහෙනම් කොහොම හරි එස්කේප් ඩෝර් එක හොයාගෙන යමු. අම්මට රුදින්නා. අඩෝ කොහොමද එස්කේප් අර පාර්ට් 2 ඕන නම් ලයික් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි මෙතන ඉඳලා වීඩියෝ එක ඉවර කරනවා. මගේ චැනල් එකට අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. පාර්ට් 2 ඕන නම් කමෙන්ට් එකක් දාගෙන කොටාගෙන යමු. ඕන ගේම් එකක් කමෙන්ට් කරගෙන යන්න ඕ. මගේ නම රක්ෂයා. එහෙනම් අපි ගියා. බයි බයි.